නෑ මං හරිද මම හරි නෑ මට හරි වැරදි පෙනන්න පුළුවන් හරි කියන කට හරි මරින කලින් කන්නඩි බැලුවන වඩා හරි වැරදි තීරණයක් නොගෙන හිත මත හරි පුනරලු බුන්න බෙලේ අම තත ගවි මලි මය සැරි සිරිස් තිය සරසවේ විනාශකාරී පිරිසන් ඉතිරසේ වනසවේ උනසන්නේ බැසුනේ අසම සම බර අවි උන් කිව්වේ අතරි දරගන්න බැරි වූ විට දුක දැතිදි මනි උදමු මැනි මුසිල උන්ට පුදන උන් තිනවා මැටි බුදින පිරිත ඇහෙන විට යකුඩ බැරිලු වින උඹලා කද්දි මොල අපි සුද්ධ කළා බලෙන් එන්න ගොඩ අපි යුද්ධ කළා කලාව ගුණාත්මකව ප්‍රගුණ කළා මේ වගේ වචන සුරන්න බැ දැන් සුද්ධරවත් තන්ත්‍ර ලියනම් ඉතිහාස ග්‍රන්ථ තන්න කුන්න හැකි වෙනසම කන්න කෙන්ද උඹ ඉන්නේ පාත් වෙන කන්ද කන්ද උඹට දරන්න පුළුවන්ද අන්ද මන්ද වන කාරණාව මන්ද ම දන්න දන්න මං ගංගාව පදන් මං තමන්ව දන්නේ මං උතන්ට හදන්නේ නේ මන්ද හිත කලම්බ නම පවත්ත පදන්න මදවත් තවත් පද වන්ද නෑ වශ්‍ය මත්ත වසනම නම රන්ද නෑ වස් කළ සිදුරු පියවි ඇසි නංග සවන් වැකි වරණ දිවසින් බලේ ලංකාව. First hello hello guys, ඉතින් කොහොමද මොකද වෙන්නේ? ඉතින් අදත් අපි සෙට් වෙන්නේ T2K සුද්දා ගේමින් එකයි. අපි අද කතා කරන්න යන්නේ අර අලුතෙන් බං ඉවෙන්ට් එක ඔය කය ෆ්‍රී ගිෆ්ට් කියලා ඔය උඩින් පෙන්නන්නේ. අන්න ඒක අපි ගන්නෙ කොහොමද කියලා දැන් අද කතා කරන්න යන්නේ. ඒකේ බං ෆ්‍රී ජෙම් 5000ක් ගන්න, ෆ්‍රී ජෙම් 5000ක්. හරි සෙල්ලම් නෙවෙයි, ඒක වාසනාව තියෙන කෙනාට හම්බ වෙනවා. අපි එහෙනම් යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් දෙයක් කියනවා. ඔයගොල්ලෝ මගේ රෑන්ක් ගැන බං වැඩි හිතන්න එපා. මචංලා මේ මගේ රෑන්ක් මේ වෙන්නේ නැත්තේ බං දැන් මං වැඩි ගේම් ගහන්නේ. ඉස්සර නම් ගැහුවා බං. දැන් නම් ගහන්නේ නෑ. BR නම් කොහොමදවත් ගහන්නේ නෑ. CS නම් හිටිය ගමන් බං ගහනවා. CS හිටිය ගමන් ගහනවා බං. BR නම් කොහොමදවත් ගහන්නේ නෑ. BR ගහන එක බෝරින් බං. ඉතින් ගැම්මට අපි ඉතින් සෙට් වෙමු. දැන් වීඩියෝ එකෙන් අපි සෙට් වෙමු. පික් වෙනවා බං හෝ හෝ ගා. එහෙනම් අපි යන් වීඩියෝ එකට. ඔන්න ඉතින් අපි මේ ෆ්‍රී ගිෆ්ට් කියන එකට යන්න ඕනේ කෙලින්ම. පල්ල ලෝඩ් වෙනවා මචං. ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරමු. ඉතින් ගැම්මට ඉතින් 100ට ගන්න අපට සපෝට් එකක් දෙන්න. මෙන්න මෙතන බං ගෙට් කියන තැනට ගිහිල්ලා එතන බං චැලෙන්ජ් ටිකක් තියෙන ටික ඒ කම්ප්ලීට් කරන්න. කම්ප්ලීට් කරාම අපට මේ කහ පාට කාඩ් ඔයක් හම්බ වෙනවා. ඒ කහ පාට කාඩ් 15න් එයින් කාඩ් පහක් වැඩි වෙලා ගන් බොක්ස් තුනක් හම්බ වෙනවා. එයින් කාඩ් 30කින් එයින් කාඩ් 10කුත් වැඩි වෙලා තව මේම් චේන්ජ් කාඩ් එකකුත් හම්බ වෙනවා. එහෙම එහෙම බං ගොඩක් හම්බ වෙනවා. මේක බං මේක දෙන්න තියෙන්නේ අප්‍රේල් පළවෙනිදා. අප්‍රේල් පළවෙනිදා තමයි මේක ස්පින් කරන්න තියෙන්නේ. ස්පින් කරලා ඔයගොල්ලෝ දින්නොත් අනිවාර්යෙන් දවස් 5ක් ඇතුළත ඔයගොල්ලන්ගේ වොලට් එකට වැටෙන සල්ලි. කියන්නේ ජෙම් 5000ක් බං. ජෙම් 5000 වැටෙන වොලට් එකට. මෙතන ඔයගොල්ලෝ ස්පින් කරද්දී ඔයගොල්ලන්ගේ නම වැටුණොත් හරියටම හරි. නම වැටුණොත් ජෙම් 5000ක් ඔයගොල්ලන්ගේ වොලට් එකට වැටෙනවා දවස් 5ක් ඇතුළත. ඉතින් යාළුවනේ මං හිතනවා ඔයගොල්ලන්ට කියපුව තේරෙන්න ඇති කියලා. ඉතින් අපේ channel එක subscribe කරලා අපට support එකක් දෙන්න. ඉතින් පොඩි මිනිහා නම් ඉතින් ඉතින් support එකක් දෙන්න. පයින් ඇදලා වට්ටන්න හදන්න එපා. ඉතින් support එකක් දෙන්න ගැම්මට ඉතින් කොල්ලෝ ටික ඉතින් ගැම්මටම support එකක් දීලා මං හිතනවා subscribe කරලා like එකක් දායි කියලා. ඉතින් කුහක නෙවෙයි ඔය like button එක ඔබන් යන්. ඉතින් ඔයගොල්ලන්ට ඕන ගේම් ප්ලේ වීඩියෝ එක ඊළඟට ඕනේ මොකද්ද කියලා පහලින් කමෙන්ට් එකක් විදිහට දාන් යන්. ඉතින් ගැම්මට ඉතින් ඔයගොල්ලෝ අපි ආයෙත් වීඩියෝ එක ගෙනකන් සතුටෙන් සැපෙන් ඉන්න මචං බායි බායි.